හයි අද අපි කතා කරන්න යන්නේ අලුත් මාතෘකාවක් ගැන. යුරෝපයේ රටවල කොඩි ගැන. ඔයාලා ඉන්ටර්නෙට් එකේ හොයලා බැලුවොත් පෙනේවි ඩෙන්මාර්කයේ, නෝර්වේ, ස්වීඩනයේ, ෆින්ලන්තයේ කොඩි එක වගේ කියලා. ඒ වගේම ප්‍රංශයේ, අයර්ලන්තයේ, ඉතාලියේ, රුමේනියාවේ කොඩි එක වගේ කියලා පෙනේවි. ඒ වගේම ස්ලෝවැකියාවේ, ස්ලෝවීනියාවේ, සර්බියාව වගේ රටවල කොඩිත් එක වගේ කියලා. එතනින් ඉවර වෙන්නේ නැහැ. ජර්මනියේ, බෙල්ජියමේ, නෙදර්ලන්තයේ කොඩි එක වගේ කියලා පෙනේවි. ඒ වගේම එක්සත් රාජධානී ස්පාඤ්ඤේ, ග්‍රීසියේ කොඩි මීට වඩා වෙනස් කියලා ඔයාලට පෙනේවි. අද අපි කතා කරන්න යන්නේ අන්න ඒක ගැන. ඒ සමානකම් වෙනස්කම් වෙයිද කියන එක ගැන. හොඳයි, අපි කතාබහ ආරම්භ කරමු ප්‍රධාන ප්‍රභේද තුනකින්. නෝඩික් කොඩි, ත්‍රිවර්ණ කොඩි සහ එකිනෙකට වෙනස් කොඩි. රයිට්, අපි මුලින්ම බලන්න යන්නේ නෝඩික් කොඩි ගැන. නෝඩික් කොඩිවල අපිට පැහැදිලිවම නෝඩික් කුරුසය දකින්න පුළුවන්. නෝඩික් කුරුසය කිව්වේ වම් පැත්තට බර වුණු කුරුසයට. ඩෙන්මාර්කයේ, නෝර්වේ, ස්වීඩනයේ, ෆින්ලන්තයේ, අයිස්ලන්තයේ කියන රටවල මේ නෝඩික් කොඩි දකින්න පුළුවන්. සංස්කෘතිය, බලය සහ අනුවර්තනයත් එක්ක විකාශනය වුණු ආකෘතියක් විදිහට මේක හඳුන්වා දෙන්න පුළුවන්. නෝඩික් කොඩිවල කුරුසය වමට බරයි ඇයි? අතීතයේදී මේ කොඩි සිරස්ව තමයි ප්‍රදර්ශනය කරේ. එමෙන්ම කොඩි සංකේත ප්‍රකාශනයක් දුන්නා. ඉතින් ඒ වගේ සිරස්ව තියෙනකොට නෝඩික් කොඩිය සාමාන්‍ය කුරුසයක් වගේ නේද? දැන් අපි බලමු කොහෙන්ද මේ කොඩිය ආවේ කියලා. නෝඩික් කොඩිය මුලින්ම ආවේ ඩෙන්මාර්ක් කොඩිය මගින්. ලෝකේ දැනට පාවිච්චි කරන පරණම කොඩිය ඩෙන්මාර්ක් කොඩිය. 1219 දී තමයි මේ කොඩිය ආරම්භ වුණේ. මේ ගැන මිත්‍යා කතාවක් තියෙනවා. එස්තෝනියාවේ සටනකදී සුදු කුරුසයක් සහිත රතු කොඩියක් අහසින් වැටිලා ඩෙන්මාර්ක් සොල්දාදුවන්ට ධෛර්යය ලබා දුන්නා. මිත්‍යා කතාව පැත්තකින් තියලා අපි බලමු ඇත්ත සම්භවයට හේතු. රතු කොඩියේ සුදු කුරුසය වැදගත් කතෝලික සංකේතයක් වුණා. විශේෂයෙන්ම කුරුස හමුදාවන්ගේ. ඩෙන්මාර්කයේ මේ කාලේ ප්‍රබල කතෝලික රාජ්‍යයක් වුණා. ඉතින් ඒ සම්භවය නිසා කොඩිය ජාතික අනන්‍යතාවයක් බවට පත් වුණා. කොඩියේ කුරුසය කතෝලික පදනම පෙන්වනවා. රතු පාට බලය, රුධිරය, පූජනීයත්වය පෙන්වනවා. ඉතින් ඩෙන්මාර්කින් නැරඹුණු මේ නෝඩික් කොඩිය අනික් බෝල්ටික් රටවලටත් පැතිරෙනවා. ස්වීඩනයේ පැත්තට හැරුණොත් ස්වීඩනය ඩෙන්මාර්ක් නායකත්වයෙන් යුතු කල්මාර් සංගමයෙන් ඉවත් වෙනවා. නෝඩික් සැකස්ම පවතිනවා. නමුත් ස්වාධීනත්වය පෙන්වන්න වර්ණ වෙනස් වෙනවා. නිල් පාට අහස අපක්ෂපාතීත්වය පෙන්වනවා. කහ පාට රත්රන් රාජකීයත්වයේ ආලෝකය පෙන්වනවා. අපි නෝර්වේ පැත්තට හැරුණොත් කතාව වෙනස්. නෝර්වේ මුලින් ඩෙන්මාර්කය වගේම ස්වීඩනය මගිනුත් පාලනය වුණා. ඉතින් ඒ නිසා අන්නේ ඉතිහාසය පෙන්වන්න සුදු රතු ඩෙන්මාර්ක් අදහසත් නිල් පාටින් ස්වීඩන් අදහසත් නිරූපණය වෙනවා. ඒ වගේම නිල් රතු සුදු වර්ණ ජාතිකත්වයේ නිදහස නිරූපණය කරනවා. විශේෂයෙන්ම ප්‍රංශ කොඩියේ පාට තුන මේකට සමාන. ප්‍රංශ කොඩිය ප්‍රංශ විප්ලවය. එහෙමත් නැත්නම් සමානාත්මතාවයේ නිරූපණය. දැන් අපි යමු ෆින්ලන්තයේ පැත්තට. තවත් නෝඩික් කොඩියක්. 1917 දී නිදහස ලැබපු ෆින්ලන්තයට රාජකීයත්ව නිරූපණයක් හෝ අධිරාජ්‍යවාදී වර්ණයක් අවශ්‍ය වුණේ නැහැ. සුදු පාට හිම පාරිශුද්ධත්වය නිරූපණය කරනවා. නිල් පාට අහස විල් ජලයේ සංසුන් බව දක්වනවා. හරි, දැන් අපි යමු අපේ අන්තිම නෝඩික් කොඩියට, අයිස්ලන්තයට. ඈතින් සාගරය මැද තියෙන රට. ඉතින් ඔවුන්ගේ කොඩිය ඒ බව ලස්සනට පෙන්වනවා. නිල් පාට ඇට්ලාන්ටික් සාගරය පෙන්වනවා. සුදු පාට හිම අයිස් නිරූපණය කරනවා. රතු පාට ගිනි කඳු ගින්න පෙන්වනවා. නමුත් තාම නෝඩික් කුරුසය සහිත සැකස්ම පවතිනවා. හරි, දැන් අපි බලන්න යන්නේ තවත් කාණ්ඩයක් දිහා. ත්‍රිවර්ණ කොඩිය. ත්‍රිවර්ණ කොඩිය නිකන් වර්ණ තුනක් තියෙන කොඩි නෙවෙයි. ඒ වර්ණ තුන සමාන බෑන්ඩ්ස් විදිහට තියෙන කොඩි. ඒ වගේම ලාංඡනයක් හරි රජතුමෙක් හරි සාන්තුවරයෙක් හරි ජාතික සත්වයෙක් හරි මේ කොඩිය වල නැහැ. මේ සරල බව තමයි විශේෂ. මේ ත්‍රිවර්ණ කොඩි වලට කලින් රාජාණ්ඩු, ආගමික හෝ පාලකයාගේ කොඩි මේ රටවල පැවතියා. ඉතින් ත්‍රිවර්ණ නව කොඩිය පෙන්වන්නේ ඒ රාජාණ්ඩු විරෝධී බව. එහෙමනම් අපි බලන්නේ මේ ත්‍රිවර්ණ කොඩි වලින් වැදගත්ම එක ප්‍රංශ කොඩිය දිහා. 1789ට කලින් ප්‍රංශයේ තිබුණේ නිල් පසුබිමේ රත්රන් පාට ලිලි මලේ සංකේත සහිත කොඩිය. ඒක රාජත්වයේ සංකේතයක් වුණා. ඉතින් ප්‍රංශ විප්ලවය ආරම්භ වුණත් එක්ක ඒ බව කියවෙන කොඩියක් ඕමනා වුණා. සරලවම රාජ්‍ය යනු රජු නොවේ කියන අර්ථය දෙන කොඩියක් අවශ්‍ය වුණා. ත්‍රිවර්ණ කොඩිය ඒ අනුව නිර්මාණය වුණා. නිල් හා රතු පාට පැරිසිය, එහෙමත් නැත්නම් ජනතාව නිරූපණය කරා. සුදු පාට රාජත්වය නිරූපණය කරා. වැදගත්ම දේ තමයි සමාන වර්ණ කාණ්ඩ සහිත වුණ එක. ප්‍රංශ ත්‍රිවර්ණ කොඩිය. එහෙමත් නැත්නම් ත්‍රිවර්ණ කොඩිය ජනතාවට ලැබුණු සමානාත්මතාව, බලය, රාජ්‍ය වියුක්ත බව නිරූපණය කරා. නැපෝලියන් මේ අදහස යුරෝපය පුරා ව්‍යාප්ත කරන ප්‍රධාන සාධකයක් වුණා. මේ නිසා මේ අදහස අපිට ඉතාලි කොඩියෙත් දකින්න පුළුවන්.
ඉතාලි කොඩියේ රතු පාට පූජනීයත්වය, සුදු පාට එකමුතු බවත්, කොළ පාට භූමිය සහ බලාපොරොත්තුවක් දක්වනවා. ඒ වගේම අපි තවත් කොඩියක් උදාහරණයට ගමු. ආයර්ලන්ත කොඩිය. කොළ පාට රෝමානු කතෝලිකයිනුත්, තැඹිලි පාට ප්‍රොටෙස්ටන්තවරුනුත් සුදු පාට කණ්ඩායම් අතර සාමයක් නිරූපණය කරනවා. දැන් අපි යන්නේ තවත් වැදගත් කොඩියකට. රුසියානු කොඩියට. වත්මන් රුසියානු කොඩියේ මූලාරම්භය සිද්ධ වෙන්නේ මහා පීටර් අධිරාජ්‍යයක් කාලේ. ඒ කියන්නේ 17 වන සියවසේදී රුසියාවට නවීන නාවික හමුදාවක්, නාවික වෙළඳ පදනමක් තිබුණේ නැහැ. මේ නිසා මහා පීටර් ඕලන්දයට ගිහිල්ලා නැව් නිෂ්පාදනය ආදී රුසියාවට ගේනවා. ඕලන්ද නැව්වල දජවල තිබුණු වර්ණ තුනක් ඔහු පිටපත් කරනවා. ඊට පස්සේ කාලයට සමග මේ වර්ණවලට අර්ථ එකතු වෙනවා. සුදු වර්ණය පාරිශුද්ධත්වය, සදාචාරාත්මක පිළිවෙල, නිල් වර්ණය පක්ෂපාතීත්වය, ආරක්ෂාව, අඛණ්ඩතාවය, රතු පාට ධෛර්යය, පරිත්‍යාගය සහ බලයක් පෙන්වනවා. ඒ වගේම රුසියානු කොඩිය පසුව පෑන් ස්ලාවික් කොඩි වලට පදනමක් වෙනවා. ජර්මනියේ තිරස් ත්‍රිවර්ණ කොඩිය විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් පෙරටුවීමෙන් නිමවුණු කොඩියක්. කළු වර්ණය පීඩනයේ අන්ධකාරය පෙන්වනවා. රතු වර්ණය රුධිරය සහ අරගලය පෙන්වනවා. රන් වර්ණය නිදහසේ ආලෝකය පෙන්වනවා. අතීත ජර්මන් රාජ්‍යයන් මෙම වර්ණ නැවත නැවත භාවිතය තහනම් කළා. ඒ වගේම තමයි නෙදර්ලන්තේ ත්‍රිවර්ණ කොඩිය ප්‍රංශ ත්‍රිවර්ණ කොඩියටත් වඩා පැරණි. ඒ වගේම ලෝකයේ පුරා රටවල් ගණනාවක මේ ත්‍රිවර්ණ කොඩිය දකින්න පුළුවන්. දැන් අපි යන්නේ ප්ලෑන් ස්ලාවික් ත්‍රිවර්ණ කොඩිය ගැන කතා කරන්න. 1800 පමණ වෙනකොට ස්ලාවික් ජනයා ඔටෝමාන්, ඔස්ට්‍රෝ හංගේරියන් හා ජර්මන් කලාපවල විසිරී හිටියා. ඔවුන්ට බෙදාගත් භාෂාවන්, එකිනෙකට බෙදාගත් ජනප්‍රවාද තිබුණා. මේ සම්භවය මේ ප්ලෑන් ස්ලාවික් කොඩිවලට හේතු වුණා. මේ කාලය වෙන විට ස්වාධීනව සිටි රුසියාව ඔවුන්ගේ සංකේතාත්මක වර්ණ පෙළ ගැසීම බවට පත් වුණා. ඔවුන් ස්ලාවික් අදහස නිරූපණය වන වර්ණ චිත්‍රයේ විදිහට රුසියානු වර්ණ චිත්‍රය තෝරාගත්තා. නමුත් ඒ සැකස්ම වෙනස් කරා. මේ මගින් එකමුතුකමක්, නමුත් ස්වාධීනත්වයක් නිරූපණය වුණා. සර්බියානු කොඩිය තුල අපිට ත්‍රිවර්ණ වගේම දිත්ව හිස් රාජාලියෙක් සහිත පලිහක සංකේතයක් පෙනෙනවා. මේ සංකේතයේ පුරාණ බයිසන්තියානු අධිරාජ්‍ය උරුමය, ඕර්තොඩොක්ස් උරුමය පෙන්눔 කරනවා. ක්‍රොයේෂියානු කොඩියත් ත්‍රිවර්ණ නමුත් චෙස් බෝඩ් එක කොටුවැනි රටාවක් සහිත පලිහක ලාංඡනයක් දරනවා. මේකෙන් මධ්‍යකාලීන ක්‍රොයේෂියානු රාජධානිය පෙන්눔 කරනවා. ස්ලෝවේනියාවේ කොඩියත් ත්‍රිවර්ණ වගේම ත්‍රිග්ලාව් කන්ද සහිත තරු ලාංඡනයක් දරනවා. මේකෙන් අනන්‍යතාවයක් ලෙස භූගෝලයේ සාමකාමී සිවිල් ජාතිකවාදයක් දක්වනවා. හොඳයි, අපි සමාන කොඩි ගැන කතා කළා. දැන් අපි බලමු ටිකක් වෙනස් කොඩි කීපයක් දිහා. අපි යුනියන් ජැක් එකෙන් පටන් ගමු. අපි සාමාන්‍යයෙන් දකින කොඩි බහුතරයක් ත්‍රිවර්ණ, එහෙමත් නැත්නම් ලාංඡනයක් තියන කොඩි. නමුත් යුනියන් ජැක් එක කොඩි තුනක එකතුවක්. එක්සත් රාජධානිය කියන්නේ රටවල් කීපයක එකතුවක්. එංගලන්තයේ, ස්කොට්ලන්තයේ, වේල්සයේ හා වර්තමානයේ නම් උතුරු අයර්ලන්තයේ. මේ රටවල එකතු නිරූපණයට යුනියන් ජැක් එක වැදගත් වුණා. ඒ අනුව තමයි මේ කොඩිය නිර්මාණය වෙන්නේ. අපි බලමු මේ එකතු වුණු කොඩි තුන ගැන. මුලින්ම එංගලන්තයේ කොඩිය වුණු සුදු පසුබිමේ රතු කුරුසයක් තියෙන කොඩිය. එහෙමත් නැත්නම් සාන්ත ජෝර්ජ් කුරුසිය සහිත කොඩිය වැදගත්. යුනියන් ජැක් එකේ ව්‍යුහාත්මක පදනම වෙන්නේ මේ කොඩිය. ඊට පස්සේ මේ කොඩියට අතිපිහිට වෙනවා තවත් කොඩියක්. ඒ සාන්ත ඇන්ඩ්‍රු කුරුසිය සහිත කොඩිය. ඒ කිව්වේ ස්කොට්ලන්තයේ කොඩිය. නිල් පසුබිමේ සුදු විකර්ණ කුරුසියක් සහිත කොඩිය. ඊට පස්සේ ඒ කොඩියට 1801 දී අයර්ලන්තයේ සාන්ත පැට්‍රික්ගේ කුරුසිය සහිත කොඩිය. එහෙමත් නැත්නම් සුදු පසුබිමේ රතු විකර්ණ කුරුසියක් තියෙන කොඩිය අතිපිහිට වෙලා අද අපි දකින යුනියන් ජැක් එක නිර්මාණය වෙනවා. එතකොට වේල්සේ කොඩියට මොකක්ද උනේ? වේල්සේ මකරා සහිත කොඩිය ඇයි යුනියන් ජැක් එක තුල නැත්තේ? ඔව්, ඒකට හේතුවක් තියෙනවා. ඒකට හේතුව තමයි 1606 දී පළවෙනි එක්සත් කොඩිය නිර්මාණය වෙනකොටම ඒකෙ ස්කොට්ලන්තය හා එංගලන්තයේ එක කිරීට පාලනයකට එකතු වෙනකොටම එංගලන්තයේ වේල්සේ පාලනය කරන්න නම් විශාල කාලයක් ගත වෙලා තිබුණු නිසා. හොඳයි, දැන් අපි බලමු ස්පාඤ්ඤ කොඩිය දිහා. ඔව්, ස්පාඤ්ඤ කොඩියත් අනික් යුරෝපීය කොඩි වලට වඩා වෙනස්. අපි වර්ණ රටා දිහා බලමු. වර්ණ රටා 18 වෙනි සියවසට විහිදෙනවා. ඒ කාලේ බොහෝ යුරෝපීය බලවතුන්ගේ නාවික කොඩි සුදු පාට හුරු කොඩි වුණා. මේ නිසා ස්පාඤ්ඤයට වෙන්කර හඳුනා ගැනීමේ පහසුව වැදගත් වුණා. ඒ නිසා රතු කහ කොඩි නිර්මාණය වුණා. විප්ලවයක් හෝ දේශපාලනයක් මත නොවේ මේ කොඩි නිර්මාණය වුණේ. මුල් රතු කහ කොඩිය නාවික ගැටලුවට විසඳුමක් බවට පත් වුණේ. ලාංඡනය පරණ රාජධානිවල එකතුව පෙනෙන සංකේතයක් වුණා. අපි තවත් වෙනස් යුරෝපීය කොඩියක් දිහා බලමු. ග්‍රීක කොඩිය. නිල් හා සුදු පාට මූලික වුණු කොඩියක්. නිල් සුදු ඉරි
හා කුරුසයක් දකින්න පුළුවන්. නිර්වර්ණය අහස ඒජෙන් මුහුද අකණ්ඩතාවය පෙන්වනවා. ඒ වගේම සුදු පාට ආලෝකය පෙන පැහැදිලි බව දක්වනවා. කුරුසය පැහැදිලිවම ඕර්තොඩොක්ස් පල්ලිය අනන්‍යතාවය දක්වනවා. වර්ණ තීරු 9 මගින් දැක්වෙන්නේ ජනතාව හෙවත් නිදහස. තීරු 9 ග්‍රීක භාෂාවෙන් නිදහස කියන වචනය අකුරු 9 අරුත් ගෙන්වෙනවා. අද අපි යුරෝපයේ සමහර කොඩි සමාන වෙන්නේ ඇයි කියන එක ගැන කතා කරා. ඒ වගේම ඒ කොඩිවල අර්ථය ගැනත් කතා කරා. ඒ වගේම වෙනස් කොඩි වෙන යුනියන් ජැක් එක, ස්පාඤ්ඤ කොඩිය, ග්‍රීක කොඩිය ගැනත් කතා කරා. මේ වගේම තවත් වෙනස් කොඩි ගණනක් යුරෝපය තුල තියෙනවා. උදාහරණයක් විදිහට කිව්වොත් ස්විස් කොඩිය, පෘතුගාල් කොඩිය, බොස්නියා හා හර්සගෝවිනියා කොඩිය වගේ කොඩි. ආරාධනා කරනවා ඒ කොඩිවල අතීතයත් ඒ වගේම ඒ කොඩිවල වැදගත්කමත් හොයන්න කියලා. එහෙමනම් අදට ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.